ඔන්න ඔයාලට සීට් පැල හොයන අයට 250න් ගන්න බැරි වුණ අයට ආපහු සැරයක් ඔයගොල්ලන්ට සීට් පැල ටිකක් අරගෙන ආවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ආපහු ගන්න පුළුවන්. එක්කෙනෙකුට 10 ගානේ වගේ දුන්නොත් තුන් දෙනෙකුට වගේ දෙන්න පුළුවන්. ඉතින් 250න් දෙන්නේ පැල 10ක් 2500කට. කැමති කෙනෙක් ඉන්නවා නම් කියන්න පැල 10 ගානේ තුන් දෙනෙකුට දෙන්න පුළුවන්. ගොඩක් උස නෑ, පොඩි පැල හදාගන්න දන්න අය විතරක්ම මැසේජ් එකක් දාන්න. මොකද ගණන් අඩු නිසා පොඩි පැල ගත්තට මං මෙහෙම අත තිබ්බහම ඔයගොල්ලන්ට උස හොයාගන්න පුළුවන්. පොඩ්ඩක් උස එහා මෙහා වෙන ඒවා තියෙනවා. ටිකක් ලොකු පැලක් තියෙනවා, මීට වඩා ටිකක් පොඩි පැලක් තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ පැල තමා තියෙන්නේ. ඉතින් කැමති අය ඉන්නවා නම්, පොඩි පැල හදාගන්න දන්න කට්ටිය ඉන්නවා නම් මේ පාට පාට මල් එක එක පාටින් හොඳට මොල් තියෙන ගස් ඉතින් එක එක පාටින් හදාගන්න කැමති අය ඉන්නවා නම් ඉල්ලන්න පුළුවන්, මැසේජ් එකක් දාන්න පුළුවන්. ඉතින් ගොඩාක් අයට නෑ, කලින් දාපු පෝස්ට් එකේ මේ පැලම ඉල්ලලා 30 දෙනෙක් 40ක් විතර මට මැසේජ් කරා පැල ඉල්ලලා. ඉතින් එයාලට මට පෞද්ගලිකව ඔයගොල්ලන්ට මැසේජ් කරන්න මට මතකත් නැහැ නම්බර්. ඉතින් දැක්ක කෙනෙක් ඉන්නවා නම්, ඕන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් මැසේජ් එකක් තියන්න. එක්කෙනෙකුට 10 ගානේ වගේ දෙන්න පුළුවන්. 250න් පැල 10ක් 2500කට. කැමති අය ඉන්නවා නම් චූටි පැල හදාගන්න කැමති. චූටි පැල හදාගන්න පුළුවන් අය විතරක් මැසේජ් එකක් තියන්න.